누구다 누구다. ඔය පේන කට්ටියක් ලද මහත්තයාවට එන්නකෝ. මම කියවනකොට පේන කට්ටිය එන්න. පොට පොට කියවන්න කියලා. පේනවා හරි ඒක හරි. කියවන්න පුළුවන්. පේනවා හරි පේනවා. ඔයාලට පුළුවන්ද? යන්න මෙහන්ට. අම්ම කනට දැම්මද? මට කියවන්න පුළුවන්ද? කනට දැම්මට වඩා හොඳට පේනවා කියලා බලන්න. කනට දාදි පේනවට වඩා. අවුරුදු 100කට පස්සේද? මොකද හිතන්නේ බං ඔම අවුරුදු පහකින් පොත් කියවද්දි කොච්චරක් මෙච්චර අම්මරත් කන්නද දෙපර වඩාම දෙපර පේනවා කියලා බලන්න. පේනවා. ඊවන්. දහමදා සේවා කාලේ තුලදී. අවුරුදු කීයකට පස්සේද පේන්නේ? දැන් අවුරුදු 3කට විතර පස්සේ. මොකද? මොකද හිතෙන්? ඕම් සතුටි. පොඩක්. පොඩක්. පොඩක් පේනවා. ආ ඒක සිදුවන්නේ ඒක තමයි. ඔත ගියෝ පල්ලකෝ බං. නෑ නෑ නෑ. ආ ඒක. මට හොඳට පේනවා. අවුරුදු 3කට පස්සේ පේනවා. එයාට මේ ඔක්කොම පේනවා. අවුරුදු 3කට. අතොට. ජාත කරගෙන යමල් ලකෝ බං. කන්න දෙමට තරන්දර පේනවාද? කන්න දෙමට වඩා හොඳ. අවුරුදු කීයකට පස්සේ? අම්මටත් පේනවාද? දැන් බලන්න කන්න දෙමට තරන්දර පේනවාද කියන. කියවන්. අවුරුදු කීයකට පස්සේද? ඈ? අවුරුදු කීයකට පස්සේ පොතක් කියවන්. කොච්චර කාලෙන්ද බැරි වෙලා හිටියේ? ඒක තමයි දැන් කොච්චර කාලයක් දැල තිබ්බද? දැල තිබ්බම කොකන්න පේනවා බලන්න. කන්න දෙමඩ තරහට පේනවාද කියලා? අවුරුදු 10කට පස්සේ. කන්න දෙමඩ තරහට පේනවා. අවුරුදු කීයකට පස්සේද? ඈ? මොකද හිතන්නේ ඔම් පේද්දි? බලන්න හොඳටම පේනවා කියලා කන්නත් දැම්මට තර කියවන්න. කියවන්න. ධන එක පැත්තකට තියන්න. ධනක පැත්තෙන් දල කියන ටක්ද? එක වචනක් කියවන අයද? හරි හොඳට පේනවනේ. වඩ හොඳට පේන. කියවන්. අන්න දෙමර තර හොඳට පේන. මොකද හිතෙන්? පොට. දැන් බලන්න හොඳට පේනවා කියන්නේ.